Pittsburgh nil paata hangima karassa chandi tiyanna issella me api samurdhi given ekak nathara karanna wenawa etakota rajaye padi given ekak nathara karanna wenawa visram betup given ekak nathara karanna wenawa ehema karala chandi tiyanna puluwan ayawayak samatha karagatta ne december maase de rajaye viyadama rupiyal billion 7900 mathi varneyata yani rupiyal billion 10 මොනවද මේ කතා කරන්නේ මේලෙමෙන පළාත් පාලන මැතිවරණය මේක ගමේ පුංචි ඡන්දයක් කියලා හිතන්න එපා මේක ජාතික මැතිවරණයක් මේක තමයි රනිල් වික්‍රමසිංහලා රාජපක්ෂලා රට කාපු මේ දූෂිතයන්ට ජනවරමක් නැහැ කියලා පළවෙනි වතාවට ලංකාවේ ඔප්පු කරලා පෙන්වන මැතිවරණය පළාත් පාලන මැතිවරණය එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ එකතු වෙලා පවත්වාගෙන යන මේ රජයට 10%කට වැඩිය ජනවරමක් ලැබෙයි කියලා අපිට පෙනෙන්නේ නැහැ ඉතින් ඒ தත්වය මත පළාත් පාලන මැතිවරණය පවත්වලා සති කිහිපයක් महामेतिवर्णिकेन्द्र